හිරුගේ පළමු කිරණ මෙන් රන්වන් බුද්ධේ තෙමත් සමකට ලීවර් ආයිෂ් කහා ෆේස් ක්‍රීම් කඩුවෙල ශ්‍රී ලංකා පොදුජන පෙරමුණු ආසන බල මණ්ඩලය අද රැස් වුණා. ඒ පාර්ලිමේන්තු මන්ත්‍රී නාමල් රාජපක්ෂ මහතා ඇතුළු මහජන නියෝජිතයින්ගේ සහභාගීත්වයෙන් අපි විශ්වාස කරන්නේ මගේ ආදරය අම්මේ තාත්තේ අපි වැටුනේ නැහැ. අපුව වැට්ටුවා. එදා අරගල භූමියක කතාවක් වුණේ උගන්ඩාවට ගිහපු සල්ලි. මං අදත් වගකීමකින් කියනවා මං අධිකම් ජනාධිපතිතුමාගෙන් අදත් ඉල්ලනවා අපේ සතු මුදල් ලෝකේ කොහේ රටක තියෙනවද ඒ රටෙන් මේ මුදල් ටික ගෙනල්ලා මේ රටේට අවශ්‍ය සංවර්ධනය කරන්න. ඒකට දියුණු ප්‍රකාශයක් වුණනම් මං දියුණු ප්‍රකාශයක් දෙන්නම්.